වන්නට. සදහැවතුනි, කටුස්සෙකු තමන්ගේ පාට වෙනස් කරන්නේ තමන්ගේ ආරක්ෂාවට. නමුත් මිනිස්සයා තමන්ගේ පාට වෙනස් කරන්නේ අනුන්ට අයහපතක් සිද්ධ කරන්න. ඒ නිසා අනුන්ව අසරණ නොකොට, අනුන්ට අයහපතක් නොකොට, අනුන්ට මෛත්‍රී කරන, තමන්ටත් අනුන්ටත් දෙදෙනාටම යහපතක් කරන්නට අපි අපේ පාට වෙනස් කරගමු. ඉතින් ඒ උදෙසා ඔබට මඟ සලසා දෙන ඔබේම ජාතිය පොදු නාලිකාව මේ ඔබට සූදානම් කරන සද්ධර්ම දේශනා පවත්වන්නට කාරුණික ආරාධනා පිළි අරගෙන අපගේ ධම්සභා මණ්ඩපයේට බොහොම ගෞරවයෙන් වැඩම කරන්නට යෙදුනා. කාපොළ ශ්‍රී සද්ධාරාම මහා විහාරාධිපති කම්මට්ටහනාචාර්ය පරම පූජනීය නම කියනට අවසරයි තපෝවනේ අරියදජ ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේ. අපි උන්වහන්සේව බොහෝම ගෞරව නමස්කාර පූර්වකව අපගේ ධම්සභා මණ්ඩපයේට පිළිගනු ලබනවා. සාදු සාදු සාදු. සද්ධර්ම දේශනාවෙහි පුණ්‍යවන්ත බැතිබර දායකත්වය ලබා දෙන්නේ කහපොළ ශ්‍රී සද්ධාරාම විහාරස්ථානයේ භාවනා වැඩසටහනේ පින්වත් දායක පිරිසක්. ඉතින් මේ හැම දිනාටම සියලු යහපත උදා වේවා කියන උතුම් ප්‍රාර්ථනාව බෞද්ධ ආමාදචාලය සිදු කරමින් අපි දැන් පිළිවෙතින් පෙළ ගැසෙමු සද්ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. සද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වත්නි, රූපවාහිනිය හරහා වටිනා ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්නට සියලු දෙනාම සූදානම් වෙන්නේ. ඉතින් බෞද්ධ ඒ රූපවාහිනී ඡානයේ සියලුම සේවක සේවකයන්ටත් මේ සියලු දෙනාටත් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් ධර්ම දේශනාව සිද්ධ කරනවා. ධර්ම දේශනාව සඳහා මාතෘකා කරගත්තේ මජ්ක්‍ධිම නිකායේ උපරිපන්නාසකේ විභාංග වර්ගයේ පළවෙනි සූත්‍රය බද්ධේකරත්ත සූත්‍රය. ලෞතර බුදුරජාණන් වහන්සේ සවැත් නුවර චේතවනාරාමේ වැඩ වාසය කරන අවස්ථාවක භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරනවා, මහණෙනි, මම නුඹලාට විදර්ශනා භාවනාවෙන් යුක්ත නුඹලාට යහපත් රාත්‍රියක් උදෙසා, බද්ධේකරත්ත කියන්නේ යහපත් රාත්‍රියක්, ඒ උද්දේශයත් ඒ විභාංගයත් දේශනා කරනවා. මාතෘකාවත් විස්තරයක් දේශනා කරනවා. මාතෘකාව යහපත් රාත්‍රියක්. යහපත් රාත්‍රියක් ගත කරන ඒ ආකාරය විස්තර කරන සූත්‍රයක්, ශිගාම්බීර සූත්‍රයක්. අපි දන්නවා පින්වත් සියලු දෙනාම හොඳට ධර්මයේ ශ්‍රවණය කරලා තිනවා. නිරන්තරයෙන් බෞද්ධ රූපවාහිනී ඡානලේ ධර්ම දේශනා ශ්‍රවණය කරනවා. ඒ බෞද්ධ ගුවන් විදුලි ධර්ම දේශනා ශ්‍රවණය කරනවා. ඒ තුළින් මනහ ධර්ම අවබෝධයක් ඇති කරගෙන ඉන්න පිරිසක්. ඒ වගේම මගේ භාවනා වැඩසටහන් වලට නිරන්තරයෙන් සහ සම්බන්ධ වෙන පිරිසක් හැටියට මේ ධර්මයේ තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. පිළිවෙලට විතරක් නෙමෙයි අද ධර්ම දේශනාව සියලුම රටවැසියන් සියලුම ලෝවැසියන්ගේ අර්ථය යහපත සිත ශාන්තිය පිණිස ධර්ම අවබෝධය පිණිස මේ සූත්‍රය මම තෝරාගත්තා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, අතීත පංචස්කන්ධය
තණ්හා දිට්ඨි වශයෙන් නොගත යුතුයි. අනාගත පංචස්කන්ධය තණ්හා දිට්ඨි වශයෙන් ප්‍රාර්ථනා නොකළ යුතුයි. වර්තමානයේ පංචස්කන්ධය පිළිබඳව විදර්ශනා නුවණින් අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කළ යුතුයි. එහෙම මෙනෙහි කරන යම් කෙනෙක් ඇතනම්, එහෙම සිහි කරන යම් කෙනෙක් ඇතනම්, එයාට ඒක යහපත් රාත්‍රියක්. මොකද අතීත පංචස්කන්ධය මෙනෙහි නොකළ යුතුයි. අතීතයේ ගෙවිලා අවසන්. අනාගත පංචස්කන්ධය මෙනෙහි නොකළ යුතුයි. එයි ගෙවිලා අවසන්. වර්තමාන පංචස්කන්ධය පිළිබඳව විතරක් නුවණින් විදර්ශනා කළ යුතුයි. එසේ කරන යම් කෙනෙක් ඇතනම් ඔහුට යහපත් රාත්‍රියක්. මාර්ය සමග ජීවිතයක් නෑ. අද කළ යුත්තේ අදම කළ යුතුයි. හෙට මාර්යා පැමිණෙන්නේ නැහැ කියලා අපි කිසි කෙනෙකුට ස්ථිර සහතිකයක් දෙන්න පුළුවන් කමක් නෑ. එනිසා බුදුරජාණන් වහන්සේ මේ සියුක්තය තුළින් පැහැදිලි කරන්නේ නිවනමයි. අපි සෑම කෙනෙක්ගේම ඒකායන ප්‍රාර්ථනාව බලාපොරොත්තුව නිර්වාණ අවබෝධය. ඒ සඳහා දේශනා කරන මම අදත් මේ සූත්‍රය තෝරගත්තේ ඔයත්න්ට ධර්මය අවබෝධය ලබා දීම පිණිස. මහණෙනි, යම් කිසි කෙනෙක් අතීත රූපස්කන්ධය පිළිබඳව තණ්හා දිට්ඨි වශයෙන් නොගත යුතුයි කිව්වේ, යම් කිසි කෙනෙක් අතීත රූපස්කන්ධය පිළිබඳව තෘෂ්ණාවෙන් යුක්ත නම්, දිට්ඨියෙන් යුක්ත නම්, එයාට මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් අතීත වේදනාස්කන්ධය පිළිබඳව තෘෂ්ණාවෙන් යුක්ත නම්, ඒ කියන්නේ ඇලීමෙන් යුක්ත නම්, නිවැරදිව දකින්න නැත්නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් අතීත පංචස්කන්ධයේ ඒ සංඥාස්කන්ධය පිළිබඳව සිත ඇලෙනවා නම්, ඒ වැරදි ආකාරයට දකිනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් ඒ අතීතයේ සංස්කාරස්කන්ධය පිළිබඳව ඒ තෘෂ්ණාවෙන් ඇලෙනවා නම්, ඒ පිළිබඳව නිවැරදිව දකින්නේ නැත්නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් විඥානස්කන්ධය, අතීතයේ විඥානස්කන්ධය පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා නම්, වැරදි ආකාරයට දකිනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් අතීතයේ රූපය පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා, අතීතයේ වේදනාවන් පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා, අතීතයේ සංඥාව පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා, සංස්කාරයන් පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා, විඥාණය පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා. මහණෙනි, අතීතයේ මෙනෙහි නොකළ යුතුයි. අතීතයේ ගෙවිලා ගියා, අවසන්. අනාගත පංචස්කන්ධය අතීතයේ මම මෙබඳු ආකාරයේ රූපයෙන් යුක්ත විය යුතුයි කියලා යම් කිසි කෙනෙක් හිතනවා නම්, එතන තණ්හාව පිහිටනවා. එතන වැරදියට දකිනවා. අනාගතයේ වේදනාස්කන්ධය පිළිබඳව තෘෂ්ණාවෙන් ඇලෙනවා නම්, සිත එතන ඇලෙනවා නම්, වැරදියට දකිනවා නම්, එයාට මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. යම් කිසි කෙනෙක් අනාගතයේ ඒ සංඥාස්කන්ධය පිළිබඳව සිත ඇලෙනවා නම්, වැරදියට දකිනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. අනාගතයේ යම් කිසි කෙනෙක් මේ සංස්කාරස්කන්ධය පිළිබඳව සිත ඇලෙනවා නම්, තෘෂ්ණාවෙන් යුක්තව නම් ධර්මයේ තේරුම් ගන්නට බෑ. අනාගතයේ විඥානස්කන්ධය පිළිබඳව මම මෙවැනි ආකාරයේ විඥාණයෙන් යුක්ත විය යුතුයි කියලා යම් කිසි කෙනෙක් හිතනවා නම්, ඒ අනුව සිහි කරනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. වර්තමානයේ මේ පංචස්කන්ධය පිළිබඳව යම් කිසි කෙනෙක් නුවණින් මෙනෙහි කරනවා නම්, අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන්,
මෙනෙහි කරනවා නම් ඕට ඒක යහපත් රාත්‍රියක්. එයාට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එයාට ඒ රාත්‍රිය යහපත් රාත්‍රියක්. පංචස්කන්ධය කියලා කියන්නේ පංච කියන්නේ පහට. ස්කන්ධ කියන්නේ ගොඩවල්. ගොඩවල් පහක්. මේ ගොඩවල් පහ යම්කිසි කෙනෙක් නිවැරදිව බෙදලා දකිනවා නම්, වෙන් කළා දකිනවා නම් එයාට මේ ධර්මය අවබෝධ කරගන්න පහසුයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, යම්කිසි කෙනෙකුට මේ රූපස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න බැරි නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් නැහැ. යම්කිසි කෙනෙකුට මේ වේදනාස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න බැරි නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් නැහැ. යම්කිසි කෙනෙකුට මේ සංඥාස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න බැරි නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් නැහැ. යම්කිසි කෙනෙකුට මේ සංස්කාරස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න බැරි නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් නැහැ. යම්කිසි කෙනෙකුට වර්තමානයේ මේ විඥානස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න බැරි නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් නැහැ. යම්කිසි කෙනෙකුට වර්තමානයේ මේ රූපස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. යම්කිසි කෙනෙකුට වර්තමානයේ වේදනාස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. යම්කිසි කෙනෙකුට වර්තමානයේ සංඥාස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. යම්කිසි කෙනෙකුට වර්තමානයේ සංස්කාරස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. යම්කිසි කෙනෙකුට වර්තමානයේ විඥානස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. එහෙමනම් නිවන බලාපොරොත්තු වෙන අය හැටියට අපි මෙන්න මේ ස්කන්ධ පහ බෙදලා වෙන් කළා බලන්න නිරන්තරයෙන් පුරුදු වෙන්නට ඕනේ. අනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන යාට ඒක යහපත් රාත්‍රියක්. නිරන්තරයෙන් මේ කොටස් පහ බෙදලා වෙන් කළා බලන්න පුළුවන් නම් යම් කිසි කෙනෙකුට ඒක යාට යහපත් රාත්‍රියක්. එයි අතීතයේ තණ්හා දික්ටි වශයෙන් නොගත යුතුයි කිව්වේ අතීතයේ ගෙවිලු ගිහිල්ලා. අනාගතයේ තණ්හා දික්ටි වශයෙන් නොගත යුතුයි කිව්වේ අනාගතේ තාම ඇවිල්ලා නැහැ. එහෙනම් වර්තමානයේ මේ මොහොතේ විදර්ශනා ප්‍රඥාවෙන් නිරත වෙන්න. ඒ විදර්ශනා ප්‍රඥාවෙන් නිරත වෙන පුච්චලයට යහපත් රාත්‍රියක්. එහෙනම් අතීතේ පංචස්කන්ධයත් වර්තමානයේ පංචස්කන්ධය අනාගතයේ පංචස්කන්ධය. ඒතර පංච කිව්වේ පහට, ස්කන්ධ කිව්වේ ගොඩවල්. මේ ගොඩවල් පහ වෙන් කර ගන්න ඕනේ. වෙන් වශයෙන් දකින්න ඕනේ. ඒතර වෙන් වශයෙන් කොහොමද දකින්නේ? රූපස්කන්ධය වෙන් කරන්න පුළුවන් කොටස් 28කට. රූප කියන වචනේ තේරුමම තමයි සතර මහා ධාතු කියන. රූප කියන්නේ සතර මහා ධාතුන්ට. ඒතර සතර මහා ධාතු ගොඩක් රූපස්කන්ධ. රූප කියන්නේ සතර මහා ධාතුන්, ස්කන්ධ කියන්නේ ගොඩක්. එහෙනම් සතර මහා ධාතු ගොඩක් තියෙනවා. ඒ සතර මහා ධාතු ගොඩ 28කට බුදුරජාණන් වහන්සේ බෙදලා වෙන් කළා පෙන්නනවා. මහා භූත රූප හතරක් තියෙනවා. පඨවි, ආපෝ, තේජෝ, වායෝ. පඨවි කියන්නේ තද ගතිය. ආපෝ කියන්නේ ඇලෙන වැగిරෙන තියර ගතිය. තේජෝ කියන්නේ උණුසුම. වායෝ කියන්නේ පුම්බන සෙලවෙන ස්වභාවය. මේ සතර මහා භූතයෝ මූලික කරගෙන හටගත්ත උපාදාය රූප 24ක් තියෙනවා. ප්‍රසාද රූප 5ක් තියෙනවා. චක්කු, ඇස, සෝත, කන, ගාන, නාසය, જીවහා, දිව, කාය, ශරීරය, මනස, සිත. මනසේ චක්කු, සෝත, ගාන, જીවහා, කාය ප්‍රසාද රූප 5ක් තියෙනවා. මේ ප්‍රසාද රූප 5 සකස්වනේ සතර මහා භූතයන්ගෙන්. ගෝචර රූප 4ක් තියෙනවා. රූප, ශබ්ද, ගන්ධ, රස. භාව රූප 2ක් තියෙනවා. ස්ත්‍රී පුරුෂ. ආහාර රූපයක් තියෙනවා.
හෘද වස්තු රූපයක් තියෙනවා, ජීවිත ඉන්ද්‍රිය රූපයක් තියෙනවා, පරිච්ඡේද රූපයක් තියෙනවා. විඤ්ඤාප්ති රූප දෙකක් තියෙනවා, ලක්ෂණ රූප හතරක් තියෙනවා, විකාර රූප තුනක් තියෙනවා. විකාර රූප තුනයි, ලක්ෂණ රූප හතරයි. 28ක්. මෙන්න මේ එකින් එක යමෙකුට බෙදලා වෙන් කරලා බලන්න පුළුවන් නම් එයාට නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. ඒතර අපි ඇලෙන්නේ, අපේ සිත ඇලෙන්නේ මේ පහ එකට එකතු කරලා ගත්ත තැන. එහෙම නැත්නම් ඔය 28ම එකට එකතු කරලා ගත්ත තැන රූපස්කන්ධයට සිත ඇලෙනවා. 28ම එකට එකතු කරලා ගත්තොත් ඒකට කියන්නේ රූපස්කන්ධ. ඒ රූපස්කන්ධයට සිත ඇලෙනවා. තෘෂ්ණා. අතීතයේ ඔකට සිත ඇලුනා. ඔය 28 ආකාරයට බෙදලා දැක්කේ නැහැ. බෙදලා බැලුවෙත් නැහැ. එනිසා ඒ රූපස්කන්ධය පිළිබඳව වැරදි දැකීමක් තියෙනවා. ඒකට කියනවා දික්ටි කියලා. අර එකට එකතු කරලා ගත්ත තැන තෘෂ්ණාවෙන් ඇලෙනවා වගේම බෙදලා වෙන් කළා දකින්නේ නැති තැන දික්ටියෙන් ගන්නවා. දික්ටි කියන්නේ වැරදි ආකාරයට දකිනවා. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරන තණ්හා දික්ටි වශයෙන් නොගතිති. වේදනා ස්කන්ධය අපි දන්නවා වේදනාව බෙදන්න පුළුවන් 108කට බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් අවබෝධයේ පහසුව පිණිස 6කට බෙදාගත්තත් ප්‍රමාණවත් වෙනවා. චක්කු සම්පස්සජා වේදනා කියලා විඳීමක් වින්දනයක් තියෙනවා. සෝත සම්පස්සජා වේදනා කියලා විඳීමක් වින්දනයක් තියෙනවා. ගාන සම්පස්සජා වේදනා කියලා විඳීමක් වේදනාවක් තියෙනවා. ජීවා සම්පස්සජා වේදනා කියලා වේදනාවක් විඳීමක් තියෙනවා. කාය සම්පස්සජා වේදනා කියලා විඳීමක් තියෙනවා. මනෝ සම්පස්සජා වේදනා කියලා විඳීමක් තියෙනවා. මේ වේදනාවත් යම් කිසි කෙනෙක් බෙදලා වෙන් කළා දකිනවා නම් එයාට මේ ධර්මය අවබෝධ කරගන්න පහසුයි. ඒ වගේම සංඥා ස්කන්ධය ගත්තොත් සංඥා ස්කන්ධයේ ගොඩවල් හයක් තියෙනවා. ස්කන්ධ කියන්නේ ගොඩක්, සංඥා කියන්නේ හඳුනා ගන්න. හඳුනා ගන්න ගොඩවල් හයක්. රූප සංඥා, රූප හඳුනා ගන්න. ශබ්ද සංඥා, ශබ්ද හඳුනා ගන්නවා. ගන්ධ සංඥා, ගන්ධ සුවඳ හඳුනා ගන්නවා. රස සංඥා, රස හඳුනා ගන්නවා. පොට්ටබ්බ සංඥා, පහස හඳුනා ගන්නවා. ධම්ම සංඥා, නාම රූප දෙක වෙන් වශයෙන් හඳුනා ගන්නවා. ධම්ම සංඥා. නාම රූප වශයෙන් වෙන් කළ හඳුනාගන්නේ ඇයි? මේ විශ්වයේම තියෙන සියලුම කොටස් ඒක රාශි කරලා ගත්තොත් කොටස් දෙකයි. නාමච්ච රූපංච. සබ්බසෝ නාම රූපස්මින්. මහණෙනි මම සියල්ල නාම රූප දෙක තුල පනවනවා. එහෙනම් මේ සෑම දෙයක්ම බෙදලා වෙන් කළ බලන තැන අපිට නිවැරදිව අවබෝධ වෙන්න ඕනේ කොටස් දෙකක්. ඒ තමයි නාමංච රූපංච. ඒතර රූපංච කියන කොටස තමයි අර 28ක් වෙන් කරන්න පුළුවන්. නාමංච කියන කොටසට එන්නේ සිත හා සිතුවිලි කියන කොටස. මේ ලෝකයේ මේ විශ්වයේ තියෙන්නේ එච්චරයි. සිත හා සිතුවිලි නාම ධර්ම. මේ ලෝකයේ තියෙන මේ විශ්වයේ තියෙන අනිකුත් සියලුම දේවල් සතර මහා ධාතු හේවත් රූප ධර්ම. එහෙනම් අතීත වර්තමාන අනාගත කියන මේ කාලත්‍රය තුල සිද්ධ වෙන්නේ මෙන්න මේ නාම රූප දෙකේ ක්‍රියාවලියක්. යමෙක් නිවැරදිව මේක බෙදලා වෙන් කළා බලනවා නම්, බෙදලා වෙන් කළා දකිනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න පහසුයි. සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ සංස්කාර කියන්නේ කුසල සංස්කාර, අකුසල සංස්කාර. එහෙම නැත්නම් කුසල සිතුවිලි, අකුසල සිතුවිලි. කුසල චේතනා, අකුසල චේතනා. මේ මොන ආකාරයෙන් හැඳින්වුවත් එකම ධර්මතාවයයි, නාම ධර්මයක්. සිත තුළ ගොඩනැගෙන ශක්තියක්, ශක්ති දෙකක්. කුසල ශක්තිය හා අකුසල ශක්තිය. කුසල සංස්කාර හා අකුසල සංස්කාර. ඒ දස කුසල හා දස අකුසල.
ඒත් දාන්නවා. සත්‍ය මරණ හොරකම් කරනවා, වැරදි කාම සේවනයන් කරනවා, බොරු කියනවා, කේලම් කියනවා, පරුෂ වචන කියනවා, වැඩකට නැති හිස් වචන කතා කරනවා. අධික ලෝභය තියෙනවා, ද්වේෂය තියෙනවා, මෝහය තියෙනවා. මේ 10 දස අකුසල්, මේ 10න් වැළකීලා ඉන්නවා නම් දස කුසල්. අන සංස්කාර ගොඩනැගෙන තැන්. ତර කුසල පැත්තට හැරෙව්වොත් කුසල සංස්කාර වශයෙන් බලවත් වෙනවා. අකුසල පැත්තට හැරෙව්වොත් අකුසල සංස්කාර වශයෙන් බලවත් වෙනවා. විඥානස්කන්ධය බෙදුවාම කොටස් 6කට බෙදන්න පුළුවන්. චක්ක විඥාන, සෝත විඥාන, ගාන විඥාන, චිව විඥාන, කාය විඥාන, මනෝ විඥාන. අතීතේ හටගත්තා, වර්තමානයේ හට ගන්නවා, අනාගතේ හට ගන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, ඒ අතීතේ හටගත්ත ඒ විඥානස්කන්ධය තණ්හා දික්ටි වශයෙන් නොගත යුතුයි. අනාගතේ හටගන්න ඒ විඥානස්කන්ධය පිළිබඳව තණ්හා දික්ටි වශයෙන් නොගත යුතුයි. වර්තමානයේ මේ පංචස්කන්ධය පිළිබඳව අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් සීකල යුතුයි, මෙනෙහි කළ යුතුයි. හොට යහපත් රාත්‍රියක්. නිරන්තරයෙන් සිත ආකාරයෙන් පවත්වනවා නම් ඔහුට ඒක යහපත් රාත්‍රියක්. නැවත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආර්ය ධර්මය නොදන්න, ආර්ය ධර්මයේ අදක්ෂ, ආර්ය ධර්මයේ නොහික්මුණු පෘථග්ජන පුච්චලයා රූපය ආත්මය වශයෙන් ගන්නවා. තමා රූපවත් කියලා ගන්නවා. රූපය තුල තමා ඉන්නවා කියලා ගන්නවා. තමා තුල රූපය තියෙනවා කියලා ගන්නවා. මහණෙනි, ආර්ය ධර්මයේ දක්ෂ, ආර්ය ධර්මයේ හික්මුණු, ආර්ය ධර්මයේ හැසිරෙන ප්‍රඥාවන්ත පුච්චලයා මේ ආකාරයට දකින්නේ. රූපය ආත්මය වශයෙන් ගන්නෙ නෑ. තමා රූපවත් කියලා ගන්නෙත් නෑ. රූපය තුල තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුල රූපේ තියෙනවා කියලා ගන්නෙත් නෑ. මහණෙනි, ආර්ය ධර්මයේ අදක්ෂ, ආර්ය ධර්මයේ නොහික්මුණු, ආර්ය ධර්මයේ නොහැසිරෙන අඥාන පුච්චලතෙමි වේදනාව ආත්මය වශයෙන් ගන්නවා. තමා වේදනාවත් කියලා ගන්නවා. වේදනාව තුල තමා ඉන්නවා කියලා ගන්නවා. තමා තුල වේදනාව තියෙනවා කියලා ගන්නවා. ඒ තුල ඔව් තෘෂ්ණාවෙන් ඇලෙනවා. ඒ දැකීම තුල ඔහුට දික්තිය වර්ධනය වෙනවා. ආර්ය ධර්මයේ දක්ෂ, ආර්ය ධර්මයේ හික්මුණු, ඒ ධර්මයේ හැසිරෙන, ආර්ය ධර්මයේ හැසිරෙන ප්‍රඥාවන්ත පුච්චලයා වේදනාව ආත්මය වශයෙන් ගන්නෙ. තමා වේදනාවක් කියලා ගන්නෙත් නෑ. වේදනාව තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුළ වේදනාව තියෙනවා කියලා ගන්නෙත් නෑ. ඒ ආර්ය ධර්මයේ අදක්ෂ, ආර්ය ධර්මයේ නොහික්මුණු, ආර්ය ධර්මයේ නොහැසිරෙන ඒ අඥාන පුච්චලයා සංඥාව ආත්මය වශයෙන් ගන්නවා. තමා සංඥාවක් කියලා ගන්නවා. තමා තුළ සංඥාව තියෙනවා කියලා ගන්නවා. සංඥාව තුළ තමා ඉන්නවා කියලා ගන්නවා. ආර්ය ධර්මයේ දක්ෂ, ආර්ය ධර්මයේ හික්මුණු, ආර්ය ධර්මයේ හැසිරෙන ඥානවන්ත පුච්චලයා ඒ වේදනාව ආත්ම වශයෙන් ගන්නෙ. තමා වේදනාවක් කියලා ගන්නෙත් නැහැ. වේදනාව තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නැහැ. තමා තුළ වේදනාව තියෙනවා කියලා ගන්නෙත් නැහැ. ආර්ය ධර්මයේ අදක්ෂ, ආර්ය ධර්මයේ නොහැසිරෙන, ආර්ය ධර්මයේ නොහැසිරෙන පුච්චලයා සංඥාවාත්මය වශයෙන් ගන්නවා. තමා සංඥාවක් කියලා ගන්නවා. සංඥාව තුළ තමා ඉන්නවා කියලා ගන්නවා. තමා තුළ සංඥාව තියෙනවා කියලා ගන්නවා. ආර්ය ධර්මයේ හැසිරෙන, ආර්ය ධර්මයේ හික්මුණු, ආර්ය ධර්මය දන්න ඒ පුච්චලයා ඒ සංඥාව ආත්මය වශයෙන් ගන්නෙ. තමා සංඥාවක් කියලා ගන්නෙත් නෑ. සංඥාව තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුළ සංඥාව තියෙනවා කියලා ගන්නෙත් නෑ. ආර්ය ධර්මයේ අදක්ෂ, ආර්ය ධර්මයේ නොහික්මුණු, ආර්ය ධර්මයේ නොහැසිරෙන අඥාන පුච්චලයා සංස්කාරය
ආත්ම වශයෙන් ගන්නවා. තමා සංස්කාරවත් කියලා ගන්නවා. සංස්කාර තුල තමා ඉන්නවා කියලා ගන්නවා. තමා තුල සංස්කාර තියෙනවා කියලා ගන්නවා. එයා තෘෂ්ණාවෙන් ඇලෙනවා. එයා ධර්මයේ නිවැරදිව දකින්නේ. ආර්ය ධර්මයේ දක්ෂ. ආර්ය ධර්මයේ හැසිරෙන ආර්ය ධර්මය යුක්ත පුච්චලයා ඒ සංඥාව ආත්මය වශයෙන් ගන්නෙ. තමා සංඥාවක් කියලා ගන්නෑ. සංඥාව තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුළ සංඥාව තියෙනවා කියලා ගන්නෙත් නෑ. ආර්ය ධර්මයේ දක්ෂ ආර්ය ධර්මයේ හැසිරෙන ආර්ය ධර්මයෙන් යුක්ත පුච්චලයා සංස්කාරාත්ම වශයෙන් ගන්නෙ. තමා සංස්කාරවත් කියලා ගන්නෙත් නෑ. සංස්කාර තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුළ සංස්කාර තියෙනවා කියලා ගන්නෙත් නෑ. ආර්ය ධර්මයේ හැසිරෙන ආර්ය ධර්මයේ යුක්ත ආර්ය ධර්මයේ දක්ෂ ඥානවන්ත පුච්චලයා විඥානයේ ආත්ම වශයෙන් ගන්නෙ. තමා විඥානවත් කියලා ගන්නෙත් නෑ. විඥානය තුළ තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුළ විඥානය තියෙනවා කියලා ගන්නෙත් නෑ. ඒ ආර්ය ධර්මයේ දක්ෂයි. රූප වේදනා සංඥා සංකාර විඥාන යම් කිසි කෙනෙක් මෙන්න මේ ආකාරයට බෙදලා දකිනවා නම් බෙදලා බලනවා නම් බෙදලා වෙන් කළ සිහි කරනවා නම් එයාට ඒක යහපත් රාත්‍රියක්. ආත්මය කියන්නේ මොකක්ද? රූපස්කන්ධය දැනගත්තා අපි. රූපස්කන්ධය කියලා කියන්නේ සතර මහා ධාතුන්ට කියන තවත් නමක්. වේදනාස්කන්ධය කියලා කියන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගන්න ධර්මතාවයක්. සංඥාස්කන්ධය කියන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගන්න ධර්මතාවයක්. සංස්කාරස්කන්ධ කියන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවයක්. විඥානස්කන්ධය කියන්නේ නාම රූප ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවයක්. මෙන්න මේ ආකාරයට යම් කිසි කෙනෙක් මේ හේතුව දකිනවා නම් ඒ හේතුවේ ඵලය දකිනවා නම් මේ තෘෂ්ණාවට වැටෙන්නෙත් නැහැ, දික්තියට වැටෙන්නෙත් නැහැ. රූපය ආත්මයේ වශයෙන් ගන්නෙ එයි. ඒ රූපය බෙදලා වෙන් කළ බැලීමේ සුදුසුකම අපට නැති නිසා රූපය ආත්මයේ වශයෙන් ගන්නවා. රූපය බෙදලා වෙන් කළ බලන පුච්චලයට රූපය ආත්මයේ වශයෙන් ගන්න බෑ. ආත්මය කියලා කියන්නේ සදාකාලික ස්ථිර වෙනස් නොවන දෙයක්. හෙවත් තමාගේ වශයෙන් පවත්වන්න පුළුවන් දෙයකට කියනවා ආත්ම කියලා. එහෙම එකක් අර 28ට බෙදුවාම හොඳට තේරෙනවා එහෙම එකක් තියෙනවද කියලා. එහෙම එකක් නෑ. මම කියලා ගත්ත තැනම අපිට වැරදිලා තියෙන්නේ. මම නෙමෙයි කියලා ගත්ත තැනත් වැරදිලා තියෙන්නේ. මම කියපු තැන සාස්ත්‍ත දික්තියට වැටෙනවා. මම නෙමෙයි කියපු තැන උච්ඡේද දික්තියට වැටෙනවා. එහෙනම් අපි මේ බුදුරජාන් වහන්සේ දේශනා කරනවා මහණෙනි. ඒතර වර්තමාන පංචස්කන්ධය අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කළ යුතුයි. ඒතර අපි බලමු මේ වර්තමානයේ මේ පංචස්කන්ධය කොහොමද අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කරන්නේ කියලා. අපි දන්නවා අපි සෑම කෙනෙකුටම ප්‍රතිසන්දියක් ගත්තා මේ භවයේ. මේ ප්‍රතිසන්දිය ගත්ත තැන ඉඳලා මේ භවයේ අවසානය දක්වාම අපේ සිතේ තියෙන ප්‍රවෘත්තියක් ගලාගෙන යාමක් තියෙනවා. නොකෙඩී නොසිඳී යන ප්‍රවාහයක් තියෙනවා. සිද්ධ වීමක් තියෙනවා. එහෙනම් ඒ සිතත් එක්ක සම්බන්ධ වෙලා තියෙන මේ රූපස්කන්ධය හෙවත් අර සතර මහා ධාතු අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් කොහොමද මෙනෙහි කරන්නේ? අපි දන්නවා ප්‍රතිසන්දි විඥානයේ ගත්ත තැන පටන් ගන්නේ නාම රූප දෙකක ක්‍රියාවලියක්. ତර රූපයයි සතර මහා භූතයන්ට සතර මහා ධාතුන්ට අපි මේකේ ආයශ හොයා ගන්නට ඕනේ. මේකේ ආයශ හොයාගත්තාම අපිට හරි පහසුයි මේ ධර්ම තේරුම් ගන්න. යමෙකුට මේ ධර්ම තේරුම් ගන්න අපහසු වෙලා තියෙන්නේ මේ සතර මහා ධාතු හා සිත හා සිතවිලි කියන මේවේ ආයශය නිවැරදි ආකාරයෙන් තේරුම් ගත්තේ නැති හින්දා. අපි දන්නවා මේ රූපස්කන්ධය හෙවත් මේ සතර මහා ධාතු ගේ ආයශය තමයි චිත්තක්ෂණ 17ක් කියන්නේ. චිත්තක්ෂණ 17ක් කියලා කියන්නේ අතිශය කෙටි කාලයක්. ඒක තත්පරයක් ලක්ෂයකට බෙදුවත් ඊටත් වඩා කෙටි කාලයක් තුල මේ ශරීරයේ හා මේ විශ්වයේ තියෙන
අධ්‍යාත්මික හා බාහිර මේ සියලුම සතර මහා ධාතු රූපස්කන්ධයේවත් ඒ සතර මහා ධාතු ආයශ තියෙන්නේ චිත්තක්ෂණ 17යි. චිත්තක්ෂණ 17ක් කියන්නේ තප්පරයක් ලක්ෂයකට බෙදුවත් ඊටත් වඩා කෙටි කාලයක්. ඒ කෙටි කාලයක් තුල හට ගැනීමකුත් තියෙනවා, පැවැත්මකුත් තියෙනවා, විනාශයකුත් තියෙනවා. හට ගන්න යන්නේ මේ සතර මහා ධාතු රූප හේවත් සතර මහා ධාතු උපදින්න යන්නේ එක චිත්තක්ෂණයයි. අවසන් වෙන්න යන්නේ එක චිත්තක්ෂණයයි. මේ 14 තියෙන අවස්ථා තුනක් උපාදයට එකයි, භංගයට එකයි, දෙකයි, මැද කොටස තితి හේවත් පැවැත්මට. එතන උපාදයට එකයි, භංගයට එකයි ගියාම 17 තුනෙන් වැඩි කරාම 51යි. ඒ 51න් උපාදයට එකයි, අවසානයේට එකයි ගියාම දෙකක් අයින් කරාම 49යි. මේ 49ක් පුරාවට මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාව අවසන් වෙනවා. අධ්‍යාත්මික හා බාහිර කියන සියලුම සතර මහා ධාතුන්ගේ ක්‍රියාවලිය අවසන් වෙනවා. ඇති වෙලා පැවතිලා නැති වෙලා යනවා. ඒක අපි මෙනෙහි කරනවා මෙන්න මේ විදිහට. කොහොමද? ප්‍රතිසන්දි ගත්ත තැන ඉඳලා මේ බයි අවසාන චුතිසිත දක්වාම මේ අධ්‍යාත්මික බාහිර ඉස්ලාම ගන්න අධ්‍යාත්මය පිළිබඳව මේ රූප 28ක් එකින් එක කොටස් වෙන් කළාම බලන්න ඕනේ. එකින් එක කොටසෙන් කොටසම අරගෙන බලන්න ඕනේ. ඒ එක කොටසක් ගත්තාම අපට පේනවා ප්‍රතිසන්දි විඥානයේ ඉඳලා අවසාන චුතිසිත දක්වා ඒ හට ගන්න සියලුම සතර මහා ධාතුන් ඇති වෙලා නැති වෙලා යනවා. ඒ ඇති වෙලා නැති වෙලා යනවා කියන්නේ නිත්‍ය ස්වභාවයක් නෙමෙයි. ඉපද බිඳෙනවා. ඉපද බිඳෙන්නේ චිත්තක්ෂණ 17ක් තුල. චිත්තක්ෂණ 17ක් තුල ඉපද බිඳෙනවා නම් එතන තියෙන්නේ නිත්‍ය ධර්මයක් නෙමෙයි, එතන තියෙන්නේ අනිත්‍ය ධර්මයක්. එතන තියෙන්නේ සදාකාලික ධර්මයක් නෙමෙයි, తాවකාලික ධර්මයක්. ඒ චිත්තක්ෂණ 17ක් තුල ඉපද බිඳෙන ධර්මයන් විපරිණාම හෙවත් වෙනස් ස්වභාවයකටපත් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙන්න මේ ආකාරයට මේක දකින්න. උපාදයේ ඉඳලා අවසාන චුතිසිත දක්වා මේ සියලු සතර රූප හේවත් සතර මහා ධාතුන් ඉපද බිඳිනවා. ඉපද බිඳිනවා නම් එතන තියෙන්නේ වෙනස් වෙන ස්වභාවයක්, විපරිණාමයක්, තියෙන ආකාරයෙන් අන් ආකාරයක් ගැනීමක්. නිත්‍ය ස්වභාවයෙන් පැවතුනේම නැහැ මොහොතක්වත්. ඒ නිසා නිට්ටයයි. ඒ චිත්තක්ෂණ 17ක් හෙවත් කුඩා චිත්තක්ෂණ 51ක් තුල උපාදයට එකයි, භංගයට එකයි, දෙකයි, එතකොට 49යි තීතිය හෙවත් පැවැත්මට. ඒ පැවැත්ම තුල තමයි මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ තීති කියන අවස්ථාව. ඒ කාලය තුල ජාති දුක්ඛයෙන් පෙළෙනවා. ඒ 49ක් චිත්තක්ෂණ 49ක් තුල ජාතියෙන් පෙළෙනවා මේ රූපස්කන්ධය ඒවත් සතර මහා ධාතුන්. ජාති කියන්නේ හට ගන්නවා. ජාතියෙන් පෙළෙනවා, ජරා කියන්නේ දිරීමෙන් පෙළෙනවා. අර චිත්තක්ෂණ 49ක් තුල දිරලා අවසන් වෙනවා. දිරීමෙන් පෙළෙනවා. ජාතියෙන් පෙළෙනවා, ජරාවෙන් පෙළෙනවා. ඒ කුඩා චිත්තක්ෂණ 49ක් තුල ව්‍යාධියෙන් පෙළෙනවා. 51 දී බිඳිලා අවසන් වෙනවා, මරණයෙන් පෙළෙනවා. ජාති, ජරා, ව්‍යාධි, මරණ. ඒ කාලය තුල අපේ සිත ශෝකයෙන් පෙළෙනවා. දුක් දෝමනස්යන්ගෙන් පෙළෙනවා. කනගාටුවෙන් පෙළෙනවා. හැඬීමෙන් පෙළෙනවා. මෙන්න මේ ආකාරයට ජාති, ජරා, ව්‍යාධි, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ දෝමනස්, උපායාස කියන සිතේ වෙහෙස. සිතේ වෙහෙස නිරන්තරයෙන්ම පෙළෙනවා මේ චිත්තක්ෂණ 17ක් හෙවත් කුඩා චිත්තක්ෂණ 51ක් තුල. මෙන්න මේ ස්වභාවයෙන් නිරන්තරයෙන් පෙළෙනව පීඩාවටපත් කරනවා. එහෙනම් එතන තියෙන්නේ සැප ස්වභාවයක් නෙමෙයි, එතන තියෙන්නේ දුක්ඛ ස්වභාවයක්. ඒ ස්වභාවය මොහොතකට නෙමෙයි, දවසකට නෙමෙයි, සතියකට නෙමෙයි, මාසයකට නෙමෙයි, වර්ෂයකට නෙමෙයි, ජීවිත කාලය පුරාවටම ඒ ජාති, ජරා, ව්‍යාධි, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ දෝමනස්, උපායාස කියන මෙන්න මේ ස්වභාවයන්ගෙන් නිරන්තරයෙන් පෙළෙනවා, නිරන්තරයෙන් පීඩාවටපත් කරනවා, සිත වෙහෙසටපත් කරනවා. එතන තියෙන්නේ සැපේ ස්වභාවයක් නෙමෙයි, එතන තියෙන්නේ දුක්ඛ ස්වභාවයක්.
එහෙනම් ඒ දුක්ඛ ස්වභාවය වර්තමානයේ විතරක් නෙමෙයි. අතීතයේ ඒ ආකාරයටම පෙළුවා. අතීතයේ ඒ ආකාරයෙන්ම පීඩාවටපත් කළා. අතීතයේ ඒ ආකාරයටම වෙනස් කරා. ඒ වෙනස් කලේ සැප පැත්තට නෙමෙයි දුක පැත්තට. මහණෙනි නිසා දුකයි. අපි ප්‍රාර්ථනා කරන්නේ දුක නෙමෙයි. අපි ප්‍රාර්ථනා කරන්නේ සැප. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි. ඒ රූපස්කන්ධය එනවා අර තිති කියන අවස්ථාවට. ඒ තිති කියන අවස්ථාවට ආපුවාම ඒක නිරන්තරයෙන්ම තියන්නේ බිඳීමක්. අපි හිතනවා මේක මේ චිත්තක්ෂණ 17ක් තුළ පැවැත්මට එන්න එපා. අපි හිතනවා මේක ජාතියෙන් පෙළන්න එපා. ජරාවෙන්, ව්‍යාධියෙන්, මරණයෙන්, ශෝකයෙන්, කනගාටුවෙන්, දුක් දෝමනස්යන්ගෙන් පෙළන්න එපා. මාව පීඩාවටපත් කරන්න එපා කියලා අපි හිතුවොත් අපේ කැමැත්ත හැටියට මේක පවත්වන්න බෑ. එහෙම නැත්නම් වෙන කාගේ හරි කැමැත්තට මේක පවත්වන්න බෑ. මේකට ස්වාමියෙක් මේක පාලනය කරන්න පුළුවන් කෙනෙක් මේ ලෝකේ නැහැ. මේක නිරන්තරයෙන්ම ලෝකයේ සිදුවෙන ධර්මතාවයක්. අනිත්‍ය ලක්ෂණය, දුක්ඛ ලක්ෂණය, අනාත්ම ලක්ෂණය. එහෙනම් මේක ආත්මයට ප්‍රතිපක්ෂයි, ආත්මයට විරුද්ධයි. ආත්මයට විරුද්ධ නම්, ආත්මයට ප්‍රතිපක්ෂ නම් එතන තියෙන්නේ අනාත්ම ලක්ෂණයක්. එහෙනම් රූපස්කන්ධය අපි ආත්ම වශයෙන් ගන්නවා නම් අපි එතන ඇලෙනවා. අපි ඒක වැරදියට දකිනවා. අනේ යම් කිසි කෙනෙක් රූපස්කන්ධය පිළිබඳව උපාදයේ ඉඳලා නිරන්තරයෙන්ම හටගන්ම දකිනවා, ඉපද බිඳෙන බව දකිනවා. ඒ ඉපද බිඳෙන බව දකිනවා නම් එතන තියෙන විපරිණාමයක්, වෙනස් වීමක් කියලා දකිනවා. ඒක නිත්‍ය ස්වභාවයෙන් පවතින්නම නැහැ කියලා දකිනවා. ඒක අනිත්‍යෙන් යුක්තයි කියලා දකිනවා. ඒ තමයි අනිත්‍ය දර්ශනය. අනේ යම් කිසි කෙනෙක් නිරන්තරයෙන් ඒ ආකාරයෙන් දකිමින් වාසය කරනවා නම් ඒක යට යහපත් රාත්‍රියක්. අනේ යම් කිසි කෙනෙක් ඒ රූපස්කන්ධය ඒවත් ඒ සතර මහා ධාතුන්ම අර චිත්තක්ෂණ 49ක් තුළ පැවැත්මට එනවා. ඒ පැවැත්මට චිත්තක්ෂණ 49ක් තුළ පැවැත්මට එන රූපස්කන්ධය අපි දන්නවා අර විදිහටම ජාති දුක්ඛයෙන්, ජරා දුක්ඛයෙන්, ව්‍යාධි දුක්ඛයෙන්, මරණ දුක්ඛයෙන්, ශෝක දුක්ඛයෙන්, කනගාටු දුක්ඛයෙන්, හැඬීම, වැළපීම, දුක්ඛ දෝමනස්, උපායාස, සංසාර දුක්ඛයෙන්, විපරිණාම දුක්ඛයෙන්, දුක්ඛයෙන් පෙළෙනවා. ඒක මේ මොහොතට විතරක් නෙමෙයි, දිනකට, සතියකට, මාසයකට, වසරකට විතරක් නෙමෙයි, ජීවිතය පුරාවටම තියෙනවා. පෙර අතීත භවෙත් ඒ විදිහටම තිබ්බා, අනාගත භවෙත් ඒ විදිහටම තිබ්බා. මම දුකට කැමති නැහැ, මම දුක ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා මම මේක මගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන්ද කියලා අපි නුවණින් විමසලා බලනවා. නුවණින් විමසලා බලනකොට තේරෙනවා මම ප්‍රාර්ථනා කරනවා අනේ මේක මේ පුංචි පැවැත්මකට නම් එන්න එපා. ඒ පැවැත්මට ආපේක මේ විදිහට දිරන්න එපා, බිඳලා අතුරුදහන් වෙන්න එපා. ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස වලින් පෙළන්න එපා, පීඩාවටපත් කරන්න එපා කියලා මම හිතුවත්, මම ශබ්ද නගලා කිව්වත් අහන්නේ. වෙන කෙනෙක් ලව්වා කිව්වත් ඒත් අහන්නේ. මේක වෙන කෙනෙකුගේ පාලනය යටතට දුන්නත් මේ ලෝකෙ කිසිම කෙනෙකුට මේක පාලනය කරන්න පුළුවන් කමකුත් නැහැ. එහෙනම් මෙතන තියෙන්නේ ආත්මය කියලා කියන්නේ තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් දෙයක් තියෙනවා නම් විශ්වයේ, ලෝකේ, අධ්‍යාත්මික හා බාහිර යම් දෙයක් තියෙනවා නම් තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන්, ඒක ආත්මය වශයෙන් ගන්න. එවැනි ස්වභාවයක් මේ ස්කන්ධ පංචකය තුල විතරක් නෙමෙයි, මේ මුළු විශ්වයම තුල නැහැ. මේ මුළු විශ්වයම තුල තියෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ඊ타ත්ම පිරිසිදු පැහැදිලි ලක්ෂණ තුනක්. අන්න යම් කිසි කෙනෙක් බුදුරජාන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් ඒ නිවැරදි ආකාරයට ඒක දකිමින් වාසය කරනවා නම් වර්තමානයේ පංචස්කන්ධය පිළිබඳව විදර්ශනා නුවණින් ඉන්නවා නම් යම් කිසි කෙනෙක් ඒක යට යහපත් රාත්‍රියක්. ඇයි යහපත් රාත්‍රියක් වෙන්නේ? මායя අද රැට එන්නේ නැහැ කියලා ප්‍රසහතිකයක් දෙන්න බෑ. යම් කිසි කෙනෙක් අර විදර්ශනා ඥාණයෙන්, විදර්ශනා නුවණින් මේ විදිහට දකිමින් වාසය කරනවා නම් එයාට මායя පිළිබඳව ගැටලුවක් නැහැ. එයා නියත වශයෙන්ම ධර්මය අවබෝධ කරගත්ත කෙනෙක්.
එහෙනම් අපි රූපස්කන්ධය දකින්න ඕනේ කොහොමද? ඒතර රූපය ආත්මයේ වශයෙන් ගන්නෙ. තමා රූපවත් කියලා ගන්නෙ. ඒ තමා කියන වචනය තුළම අපිට වැරදිලා තියෙන්නේ. තමා කියන්නේ මම කියලා මේක ගන්න බෑ. මේකේ තියෙන කොටස් රාශියක්. 28කට බෙදන්නත් පුළුවන්, 32කට බෙදන්නත් පුළුවන්. දෙතිස් කුණප කොටස් වශයෙන් 32කට බෙදන්නත් පුළුවන්. මම කිව්ව තැන වැරදිලා අර 28ක් හෝ 32ක් ආකාරයට බෙදලා බලනවා නම් වැරදිලා නැහැ. එහෙනම් මම කියන්න බෑ කොටස් රාශියක් තියෙන්නේ. ඒ කොටස් රාශිය සතර මහා ධාතුන්ගෙන් යුක්ත බව තේරුම් ගන්නට ඕනේ. අන්න යම් කිසි කෙනෙක් එහෙනම් දකින්නවා නිවැරදිවම දකින්නවා ඒ තුල එයාට තෘෂ්ණාව හටගන්නේ. අන කොටස් 32 කොටස් 28 ඒතර තමා කියන්නේ මම කියන්න බෑ. එහෙනම් මගේ කියන සිතුවිල්ලකුත් අපිට තියෙනවා. මගේ කියන්න බෑ. මගේ කිව්වොත් වැරදි. ඇයි මගේ කිව්වොත් වැරදි වෙන්නේ? මේක මට අයිති නෑ. මගේ නෙමෙයි මේක. මේක සතර මහා ධාතුන්ගේ. ඒ රූපස්කන්ධය අයිති වෙන්නේ සතර මහා භූතයන්ට. එහෙනම් මගේ කිව්වොත් වැරදි. සතර මහා භූතයන්ගේ කිව්වොත් හරි. ඒතර මම කිව්වොත් වැරදි. කොටස් 32ක් කින් යුක්තයි කියලා දැක්කොත් වෙන් වශයෙන් දැක්කොත් රූපය බෙදලා වෙන් කළ බැලීමේ හැකියාව තියෙනවා. එයාට නිවන් දකින්න සුසුකමක් තියෙනවා. එහෙනම් මගේ කියලා දකින්නේ නැතුව යම් කිසි කෙනෙක් සතර මහා ධාතුන්ගේ කියලා නියත වශයෙන්ම තීරණය කරනවා නම් තමා කියලා ගන්නෙ. ද රූපය ආත්මයේ වශයෙන් ගන්නෙ. තමා රූපවත් කියලා ගන්නෙ. රූපය තුල තමා ඉන්නවා කියලා ගන්නෙ. රූපය තුල තමා ඉන්න බෑ. ඇයි මම කියලා කෙනෙක් නැහැ. මෙතන තියෙන කොටස් 32ක්. එහෙනම් ඒ කොටස් 32 සතර මහා භූතයන්ගෙන් යුක්ත නම් තමා රූපවත් කියලා ගන්නත් බෑ. රූපය තුල තමා ඉන්නවා කියලා ගන්නත් බෑ. තමා තුල රූපය තියෙනවා කියලා ගන්නත් බෑ. එහෙනම් මේ රූපස්කන්ධය සතර මහා ධාතුන්ගෙන්ම යුක්ත ධර්මයක්. අර චිතක්ෂණ 17ක් ඒවත් කුඩා චිතක්ෂණ 51ක් තුල ඉපද බිඳෙනවා. ප්‍රතිසන්දි විඥානයේ ඉඳලා අවසාන චුතිසිත දක්වාම මේක ඇති වෙලා නැති වෙලා යනවා. උපාදයක් තියෙනවා. වැය ඒ කියන්නේ උදේ වැය කියන ස්වභාවයක් තියෙනවා. ඇති වෙලා නැති වෙලා යන ස්වභාවයක් තියෙනවා. එතන තියෙන විපරිණාම ධර්මයක් වෙනස් වෙන ස්වභාවයක්. අන්‍යමෙක් දකින්න නම් අනිත්‍ය ලක්ෂණය නිවැරදිව දකින්න. ඒතකොට කුඩා චිත්තක්ෂණ 51ක් තුළ පැවැත්මට එනවා. ඒ පැවැත්ම තුළ තියෙන්නේ අර මම මුලින් සඳහන් කර දුක්ඛ ටික. ඒක මේ භවයට විතරක් නෙමෙයි මුළු සංසාරයටම පොදුයි. සංසාරයේම තියෙන දුක්ඛ ස්වභාවයක්. එහෙනම් මේ දුක්ඛ ස්වභාවය ප්‍රතික්ෂේප කරන මගේ කැමැත්තේ හැටියට මේක පවත්වන්න පුළුවන් කමක් නැහැ. මගේ කැමැත්තේ හැටියට හෝ තව කෙනෙක්ගේ කැමැත්තේ හැටියට හෝ පාලනය සඳහා වෙන කෙනෙකුට බාර දෙන්න පුළුවන් කමකුත් නැහැ. මේ තුල තියෙන්නේ ආත්ම ස්වභාවයක් නෙමෙයි අනාත්ම ස්වභාවයක්. කියන්නේ තමාගේ කැමැත්තේ හැටියට තමාගේ වශයෙන් පවත්වන්න බැරි නම් යම් දෙයක් ඒක අනාත්ම ලක්ෂණය. ආත්ම ලක්ෂණය. එහෙනම් අන්න එතකොට රූපය ආත්මයේ වශයෙන් ගන්නෙ තමා රූපවත් කියලා ගන්නෑ. රූපය තුල තමා ඉන්නවා කියලා ගන්නෙත් නෑ. තමා තුල රූපය තියෙනවා කියලා ගන්නෙත් නෑ. සතර මහා ධාතුන්ගෙන් යුක්ත ධර්මතාවයන් නිරන්තරයෙන් චිත්තක්ෂණ 17ක් එවත් කුඩා චිත්තක්ෂණ 51ක් තුල ඇති වෙලා නැති වෙලා යනවා. ඒ ස්වභාවය තුල තියෙන දුක්ඛ ස්වභාවයක්. ඒ දුක්ඛ ස්වභාවය Tamanට ඕන විදිහට ප්‍රතික්ෂේප කරන්න බෑ. එහෙනම් අනාත්ම ස්වභාවයක්. මෙන්න මේ ආකාරයට යම් කිසි කෙනෙක් දකිනවා නම් එතකොට ගොඩාක් තියෙනවා වේදනා සංඥා සංකාර වේදනාව ආත්මය වශයෙන් ගන්න. තමා වේදනාවක් කියලා ගන්න. වේදනාව තුල තමා ඉන්නවා කියලා ගන්න. තමා තුල වේදනාවක් තියෙනවා කියලා ගන්න. වැරදි. වේදනාව ස්පර්ශපත්යෙන් හටගන්න ධර්මතාවයක්. සංඥාව ආත්මයේ වශයෙන් ගන්න එපා. එයි සංඥාව කියන්නේ හඳුනා ගැනීම. එහෙනම් ඒ හඳුනා ගැනීම එකක්වත් ගන්න බෑ ආත්මයේ වශයෙන්. ආත්මය කියන්නේ සදාකාලික ස්ථිර වෙනස් නොවන දෙයක්. තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් දෙයක්. එහෙම දෙයක් සංඥාව තුලත් නැහැ. එහෙනම් සංඥාව හටගත්තේ කොහොමද කියලා නුවණින් විමසලා බැලුවොත් ස්පර්ශපත්යෙන් හටගත්තේ සංඥාව. සංස්කාරයන් කොහොමද හටගත්තේ කියලා නුවණින් විමසලා බැලුවොත් ඒත් ස්පර්ශපත්යෙන් හටගත්තේ. සංස්කාර ආත්මයේ වශයෙන් ගන්න බෑ. තමා සංස්කාරවත් කියලා ගන්නත් බෑ. සංස්කාර තුල තමා ඉන්නවා කියලා ගන්නත් බෑ. තමා තුල සංස්කාර තියෙනවා කියලා ගන්නත් බෑ. එහෙම යමෙක් දකිනවා නම් එයා ඒක දිට්ඨියක්, ඒක වැරදි දැකීමක්. ඒ තුල එයාගේ සිත ඇලෙනවා. වැරදියට දකින්නවද යම් දෙයක්? ඒ වැරදියට දකින්න දේ තුල සිත ඇලෙනවා. ඒ සිත ඇලෙනවද? එයාට තණ්හා දිටි. එහෙනම් තණ්හා දිටි වලින් තොරව වර්තමානයේ මේ රූප, වේදනා, සංඥා, සංස්කාර, විඥාන කියන මේ ධර්මතාවයන් නිරන්තරයෙන්ම බෙද බෙදා වෙන් කර කර බලන්න. අවසාන වශයෙන් එකක් කියනවා
ඒ තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අවසාන වශයෙන් අවබෝධ වෙනකොට මෙන්න මෙවැනි ස්වභාවයක් තියෙයි. ඒ තමයි මුළු විශ්වයේම තියෙන නාම රූප දෙකක් හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත නාම රූප දෙක ක්‍රියාවලියක් තියෙනවා කාලය හා අවකාශය අතර. ඒ සත්‍යයේ පැවැත්ම. හේතු ප්‍රත්‍යයෙන් හේතු කියන්නේ මූල ධර්ම, ප්‍රත්‍ය කියන්නේ උපකාර ධර්ම. එයින් හටගත්ත සතර මහා ධාතු හේවත් සිත හා සිතුවිලි වල ප්‍රවෘත්තියක් හේවත් පැවැත්මක් තියෙනවා කාලය හා අවකාශය අතර. ඒ සත්‍යයේ ප්‍රවෘත්තිය බාහිර ලෝකයේ ප්‍රවෘත්තිය බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත සතර මහා ධාතුන්ගේ ක්‍රියාවලියක් තියෙනවා කාලය හා අවකාශය අතර. අවසානයේ මෙන්න මේක නිවැරදිව දැర్శණය වුණොත්, දැක්කොත්, පැහැදිලි වුණොත් එයා ධර්මයේ දැක්ක කෙනෙක්, එයා සම්මා දිට්ඨියට ආපු කෙනෙක්. නියත වශයෙන්ම සම්මා දිට්ඨියට එන කෙනෙක්. එහෙනම් අපි මෙන්න මේ කොටස් පහ නිරන්තරයෙන්ම බෙද බෙදා වෙන් කර බලනවා නම් ධර්මය අවබෝධ කරගන්න පහසුයි. මේක ඒකත්වයෙන් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ ඒකත්වයෙන් යම් කිසි කෙනෙක් ගන්නවා නම් නියත වශයෙන්ම මම කියන ස්වභාවයට වැටෙනවා. එහෙනම් මගේ කියන ස්වභාවයට වැටෙනවා. මට අයිති කියන ස්වභාවයට වැටෙනවා. මට අයිති නෑ අයිති ඔක සතර මහා භූතයන්ට. මගේ කියන්නේ විතර මගේ ආත්මය කියන්න බෑ. ආත්මය කියන්නේ සදාකාලික ස්ථිර වෙනස් නොවන දෙයක්. හා තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් දෙයක්. එහෙම දෙයක් මේ නාම රූප දෙක තුල නැහැ. එහෙනම් එතන තියෙන්නේ අනාත්ම ස්වභාවයක්. ඒ බව තේරුම් ගන්නට ධර්ම දේශනාව කාලයක් සමග ධර්ම දේශනාව අවසන් කරනවා. ඒක දීර්ඝ විස්තරයක් සහිත ගැඹීර ධර්ම දේශනාවක්. ඉතින් ඔයත් අපි දන්නවා ඉතින් ඔයත්න්ට විතරක් නෙමෙයි මේ ධර්ම දේශනාව මම සිද්ධ කළේ සියලු රටවැසියන්ට ඒ වගේම සියලු ලෝකවාසීන්ට. ඉතින් යම් කිසි කෙනෙක් උත්සාහවන්ත වෙනවා නම් වීරිය වඩනවා නම් මේ ධර්මය අවබෝධ කරගන්න පහසුයි. ගැටලුවක් වෙන්නේ නැහැ. ගැටලුව තියෙන්නේ අපිට කරුණු කීපයක් අපි ළඟ නැහැ. ඒ තමයි සම්මා සතිය දුර්වල තාක්කල්, සම්මා වායාමය දුර්වල තාක්කල් සම්මා දිට්ඨියට එන්න බෑ. සම්මා වායාම හා සම්මා සති කියන ධර්මතා දෙක එකට එකතු වුනහම ඒකට ශරණයෙන් එකතු වෙනවා සම්මා දිට්ඨි කියන ධර්මතාවය. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ කරුණ තුන මුලට ගත්තොත් අපට ඉතිරි කරුණු අංග පහ අපට නිරන්තරයෙන් වැඩි දියුණු කරගන්න පුළුවන්. ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි එකම නිවන් මඟ. වෙන මාර්ගයක් නැහැ මේ ධර්මය අවබෝධ කරගන්න. ඒ මාර්ගය තුල තියෙන්නේ පියවර තුනයි සීල සමාධි ප්‍රඥා. හොඳයි එහෙනම් ධර්ම දේශනාව අවසන් කරනවා. ඊට අද දායකත්වයේ කහපොළ ශ්‍රී සද්ධර්මාරාම විහාරස්ථානයේ භාවනා වැඩසටහනේ දායක දායිකාවන් පිරිසක් විසින් ආරමුණ තියෙන්නේ දේශකයන්න් වහන්සේ වන අපගේ ගුරු දේවෝත්තම අතිපූජ්‍ය තපෝවනේ අරියදත් ස්වාමින් වහන්සේට පතන්නා වූ බෝධියකින් උතුම් නිවන සාක්ෂාත් කර ගැනීමට මේ උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අතිපූජ්‍ය දරණාගම කුසල ධම්ම නාහිමියන් ඇතුළු අපවත් වදාළ සියලුම සංගරුවනට දායකත්වයේ දක්වූ සියලුම පවුල්වල මියගිය අයටත් මේ උතුම් පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අප විහාරස්ථානයේ ස්වාමින් වහන්සේලා ඇතුළු දායක දායිකාවන්ටත් එම පවුල්වල සියලු දෙනාටත් බෞද්ධ මාධ්‍යාලය අධිපති වරලන්දේ වචිරඥාන නායක ස්වාමීන් වහන්සේ ඇතුළු කාර්ය මණ්ඩලයටත් මෙම ශ්‍රවණය කරන ලක්වැසිලෝයස සියලු දෙනාටත් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. ඒ තුළින් මේ ඇත්තන්ගේ සියලු අරමුණු යහපත් අරමුණු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නිදුක්ව නිරෝගීව දිගාසිරි ලැබ තවත් මෙවන් ධර්ම දානමය පුණ්‍ය කර්ම කිරීමට ශක්තිය ලැබ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය සඳහා මේ පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ මුතුම ප්‍රාර්ථනාවන් එමනම් මේ රැස් කරගත් අනන්ත ප්‍රමාණ පුණ්‍ය ශක්තියෙන් තුළින් ඒ දේශකයන්න් වහන්සේ වෙන අපගේ ගුරු දේවෝත්තම අතිපූජ්‍ය තපෝවනේ අරියද ස්වාමින් වහන්සේට පතන්නා වූ බෝධියකින් උතුම් නිවන සාක්ෂාත් කර ගැනීමට මේ උපහාරයක් වේවා. අතිපූජ්‍ය දරණාගම බෞද්ධ රූපහානි මාත්‍යාලයේ ඒ බෞද්ධ රූපහානි මාත්‍යාලයේ දරණාගම කුසල ධම්ම හිමියන් ඇතුළු අපවත් වදාළ සියලුම සංගරුවන්ට දායකත්වයේ දක්වූ සියල්ලන්ගේ පවුල්වල පරලෝක සැප සියලු අයටත් මේ උතුම් පුණ්‍ය ශක්තිය අනුමෝදන් වේවා. ඒ සියලු දෙනාම උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියලා සාදු කියන්න. අප විහාරස්ථානයේ ස්වාමින් වහන්සේලා ඇතුළු දායක දායකාවන්ටත්
තම පවුල්වල සියලු දෙනාටත් බෞද්ධ මාධ්‍යාලයේ අධිපති බොරලන්දේ වජිරඥාන ස්වාමින් වහන්සේ ඇතුළු කාර්ය මණ්ඩලයටත් මේ ශ්‍රවණය කරන ලක්වස සියලු දෙනාටත් තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා. ඒ තුලින් මේ සෑම කෙනෙකුටම යහපතක් සිතක් ශාන්තියක්ම සැලසේවා. සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය තිරචීවණේ වගේම මේ උතුම් ධර්මය අවබෝධ කරගන්නට මේ උතුම් පුණ්‍ය ශක්තිය ආශිර්වාදයක්ම වේවා කියලා හිතාගෙන සාදු කියන්නේ. ඒ වගේම සියලු දෙනාට නිදුක්ව නිරෝගීව දිගාසිරි ලැබ තවත් මෙවැනි ධර්ම දානමය පුණ්‍ය කර්ම සිද්ධ කිරීමට ශක්තිය ලැබ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය මේ භවය තුළම අවබෝධ කරගන්නට මේ උතුම් පුණ්‍ය ශක්තිය හේතු වාසනා වේවා කියලා හිතාගෙන සාදු කියන්නේ. සාදු සාදු සාදු. සදහවතුනේ බුද්ධ භාෂිතයෙන් ඊටමත් කුඩා කොටසක් ගත වුණ හෝරාව තුළ අපේ දේශවනට අපේ දිනුවට යාවත් කාලින කරවපු ගරු කටයුතු දේශකයන්න් වහන්සේ පූජනීය තපෝවනේ ආර්ය ධජ ගෞරවනීය නායක හමුදුරන් වහන්සේට නිදුක්ව නිරෝගීව තව চিරාත් කාලයක් සද්ධර්ම දේශනාවල් වලින් ලෝකයාට ආමන්ත්‍රණය කරන්නට අපගේ දහම් පිපාසය සංසිඳවාලන්නට උන්වහන්සේට ශක්තිය ධෛර්ය වර්ම වාසනාව ලැබේවායි අපි සාදු නදින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒ උතුම් ප්‍රාර්ථනාවත් සමගින් බෞද්ධ රූප වාහිනියේ ධර්මානුශාසනාවෙන් අපි සමුගන්නවා. පුණ්‍යවන්තව හැමෝටම සියලු යහපත උදා වේවා.